විවේචනය මගධය පිළිබඳව ඔබට ඉදිරිපත් කළ හැකි මූලාශ්‍ර සාධක මොනවාද? මගධ ජනපදයේ දේශ සීමා සම්බන්ධව මුල්ම අදහස ලබාගත්තේ බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් රචනා කරන ලද බුද්ධ චරිතය නැමැති ග්‍රන්ථයෙන්. මුලින්ම මම මේ දේ සඳහන් කරන්න ඕනේ, සමහර අයගේ මතයක් තියෙනවා ආනන්ද මෛත්‍රී ස්වාමීන් වහන්සේ මහායාන අධ්‍යයනාංශයේ අංශාධිපති වෙලා හිටිය නිසා මහායාන අදහස් මේ පොතේ අන්තර්ගත වෙනවා කියන කාරණයක්. ඒක නිසා මෙහි අන්තර්ගතය පිළිගැනීමට නොහැකි කියන කාරණාව. නමුත් මෙතනදී විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ උන්වහන්සේ මේ පොතෙහි බෝධිසත්ව චරිතය රචනා කිරීමට මහායානයට අයත් පොත් පරිහරණය කළ බව පෙරවදනෙහිද දක්වා තියෙනවා. නමුත් මා විසින් මේ පොත පරිශීලනය කරනු ලැබුවේ බෝධිසත්ව චරිතයට අදාළ කරුණු ලබා ගන්න නෙමෙයි, ජනපදවල සීමාවන් දල ලෙස හඳුනා ගන්න. බලංගොඩ ආනන්ද මෛත්‍රී හිමියන් විසින් මෙම පොතෙහි සඳහන් වන දේශ සීමා සහ භූගෝලීය පීඨීන් පිළිබඳව තොරතුරු ලබාගෙන තිබිය යුත්තේ ඒවා නිවැරදිව සටහන් කර ඇති පුරාණ මූලාශ්‍ර තුලින් හෝ ඉන්දියාවේ සලකුණු කොට ඇති ස්ථාන පිළිබඳව අධ්‍යයනයකින් පමණයි. මෙම පොත පරිශීලනය කිරීමේදී හැඟී ගියේ එම කරුණු පිළිබඳව තොරතුරු ලබාගෙන තියෙන්නේ පුරාණ ග්‍රන්ථ තුලින්ම පමණක් බවයි. මොකද මෙහි ජනපද පිළිබඳව සඳහන් භූගෝලීය පීඨීන් සහ සීමාවන් සියල්ලක්ම පාහේ ඉන්දියානු සිතියම සමග සමපාත වෙන්නේ නැහැ. ආනන්ද මෛත්‍රී හිමියන්ගේ ග්‍රන්ථයේ මගධ ජනපදයේ සීමා මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. උතුරෙන් ගංගා නදියද, නැගෙනහිරින් චම්පා නදියද, නිරිතෙන් වින්ධ්‍යා කඳුවැටියද, බටහිරින් සෝන නදියද යන මොහු මගධ ජනපදයේ සීමාවෝය කියලා. මෙහි ගංගා නදිය ලෙස දක්වා තියෙන්නේ සෝමාවතී පුදබිම ආසන්නයේදී මහවැලිගඟ සමග එක්තු වෙන අතු ගංගාවක්. චම්පා නදිය කියලා කියන්නේ වර්තමානයේ අබංගග විදිහට අපි නම් කරපු ගංගාව. වින්ධ්‍යා කඳුවැටිය කියලා කියන්නේ දඹුල්ල ප්‍රදේශයේ ඉඳලා උකුවෙල ප්‍රදේශය හරහා නකල්ස් කඳුපන්තිය දක්වා විහිදී ඇති කඳුපන්තියක්. මාතලේ අලු විහාරයේ පිහිටා තියෙන්නේ මේ කියන කඳුපන්තිය පාමුල. සෝන නදිය කියලා කියන්නේ කලාවයට. පස්සේ කාලෙකදී මෙය ගෝන නදිය ලෙසත් ව්‍යවහාර වෙලා තියෙනවා. ඒත් එක්කම සෝන නදිය කියලා ඒ දවස්වල ව්‍යවහාර කරලා තියෙන්නේ වර්තමාන කලාවයට බව සනාථ කරන්න ටොලමිගේ සිතියම ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක ප්‍රාථමික මූලාශ්‍රයක් විදිහට සැලකනවා. ක්‍රිස්තු පූර්ව 160ත් 90ත් අතර කාලයේහි ජීවත් වුණු නක්ෂත්‍ර විද්‍යාඥයෙකු හා භූගෝල විද්‍යාඥයෙකු තමයි ක්ලෝඩියස් ටොලමි කියලා කියන්නේ. ඔහු විසින් අඳින ලද ලෝක සිතියමේ අපේ රට හඳුන්වලා තියෙන්නේ තප්‍රබාණ කියන නමින්. ඒකේ කලාව හඳුන්වලා තියෙන්නේ සෝන නදිය ලෙස. ඊට අමතරව ප්‍රාථමික මූලාශ්‍රයක සඳහන් කරුණක් තවත් මූලාශ්‍ර දෙකකින් සනාථ කරන්න පුළුවන්. ත්‍රිපිටකයේ චක්කවර්ති සූත්‍රයේ සඳහන් වෙනවා මගධ රැට මාතුලා නුවර කියලා. මේ මාතුලා කියලා කියන්නේ මාතලේ නගරයට පුරාණයේදී භාවිතා කළ නාමයක් බව ජනප්‍රවාදයේ පවතිනවා. එම කාරණය ලංකාදීප පුවත්පතෙහි පළ කරන ලද ලිපියකිනුත් දක්වලා තියෙනවා. මේක 2020 ජූලි 26 වෙනි දින ඉරිදා ලංකාදීප පුවත්පතේ රසවිත කොටසේ 3 වෙනි පිටුවේ තිලිනි ගුණසේකර මහත්මිය විසින් පළ කරන ලද ලිපියක්. මට ඒ සම්බන්ධවම තවත් තෘතීක මූලාශ්‍රයක් ඉදිරිපත් කරන්න පුළුවන්. මේක පාසල් විෂය නිර්දේශය සඳහා අනුමත අනුරාධපුර මධ්‍යතන යුගයට අදාළ සිතියමක්. එහි මාතලේ ප්‍රදේශය මාතුල ජනපදයේ ලෙස පැහැදිලිවම දක්වලා තියෙනවා. අවසාන වශයෙන් ශිලාලිපි සාක්ෂියක් ඉදිරිපත් කරන්න පුළුවන්. සෝමාවතිය පුදබිම අසල මින්විල ප්‍රදේශයෙන් මේ සෙල්ලිපිය සොයාගෙන තිබෙනවා. මෙම සෙල්ලිපියෙහි දැක්වෙන්නේ දේවානම්පිය පරම්පරාවට අයත්
මහාචූලිගේ පුත් ඌට කන්න අබයට අදාළ සටහන. මෙම සෙල්ලිපියේ සඳහන් මහාචූලි කියලා කියන්නේ වලගම්බා රජතුමාගෙන් පස්සේ රාජ්‍යත්වයට පැමිණි මහාචූලි මහාතිස්ස රජතුමා බවත් මේ එතුමා රාජ්‍යත්වයට පත්වීමට ප්‍රථම එතුමාගේ පුත්‍රයෙකු වුණු ඌට කන්න අබය විසින් සිදු කරන ලද්දක් බවත් පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව මගින් සනාථ කරලා තියෙනවා. මේ අශෝක රජතුමාගේ රාජ්‍ය කාලයෙන් පසුව සිදු වූවක්. අපි දන්නවා අශෝක රජතුමාගේ රාජ්‍ය කාලයෙන් පස්සේ දඹදිව පාලනය කිරීම සඳහා ප්‍රබල රජෙක් පත් වූ බව. ඉන්පසු කුඩා රාජ්‍යයන් ලෙස දඹදිව පාලනය බෙදී ගොස් ඇති බව තමයි දැක්වෙන්නේ. මින්විල පිහිටුවා ඇති මෙම සෙල්ලිපිය මහාචාර්ය සෙනරත් පරණවිතාන මහතා විසින් රචනා කරපු Inscription of Ceylon Volume 2 Part 1 නැමැති කෘතියේ පළවන ශිලාලේඛනය ලෙස අන්තර්ගත කරලා තියෙනවා. වමේ සිට දකුණට වන පරිදි ලියා ඇති මෙම සෙල්ලිපිය අවසානයේදී කොට ඇති ලාංඡනයට යටින් සටහන් කොට ඇති වචනය වමේ සිට දකුණට කියවීමේදී මගධ ලෙස ලැබෙන බවත් එයින් සතුටු විය හැකි තේරුමක් නොලැබෙන බවත් සලකලා පුරාවිද්‍යාඥයන් විසින් එම වචනය පමණක් දකුණේ සිට වමට කියවා එහි අන්තර්ගතය දෙගම ලෙස දක්වලා තියෙනවා. මේ දැක්වෙන්නේ ඒ පිළිබඳව යොදා ඇති සටහන. ඒ අනුව ඔවුන් සෙල්ලිපියේ අන්තර්ගතය තිරයේ උඩින් දැක්වෙන ආකාරයට ප්‍රකාශ කරත් එහි නිවැරදි තේරුම තිරයේ යටින් දැක්වෙන ලෙස වෙනස් වී යුතු බව වැටහෙනවා. එම කාරණේ ඔස්සේද මගධයේ පිහිටා තිබූ ප්‍රදේශය හඳුනා ගන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි මේ දක්වා සිදු කළ අධ්‍යයනයෙන් ලබාගත් මූලාශ්‍ර සාධක ලෙස ඉදිරිපත් කරන්න පුළුවන් වෙන්නේ. ගවේෂණය